හයි ළමයි, ඉතින් කොහොමද ඔයාලට? ඔන්න මං ඉතින් කාලෙකට පස්සේ ආයෙමත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද මමයි නංගි චූටි ගමනක් යන ගමන්. ඉතින් ඔයාලත් එන්නකෝ අපිත් එක්ක ඒ ගමන යන්න. ජීවිතේ එක එක ප්‍රශ්නත් එක්ක ස්ට්‍රෙස් වෙලා ඉද්දි ඒකට හොඳම බෙහෙතක් තමයි ස්වභාව සෞන්දර්යයත් එක්ක ටිකක් වැඩිපුර ගැවසෙන එක. අන්න ඒක නිසා තමයි මම නංගිවත් එක්කගෙන මල අමුරේ ඇල්ලේ යන් කියලා හිතුවේ. ඉතින් මල අමුරේ ඇල්ල කියලා කියන්නේ මාපලගම පැත්තේ, ඒ කියන්නේ ගාල්ලේ ගොඩක් අය දන්න කියන හරිම ලස්සන තැනක්. ඉතින් ඔයාලත් ගාල්ලේ එන වෙලාවක මල අමුරේ ඇල්ලට ඇවිල්ලා බලන්න. එතන තැන් දෙකක් තියෙනවා නාන්න. අපි ගියේ එතන ටිකක් උඩට තියෙන තැනට. ඉතින් අපිට එතන තව යාළුවෙක් හම්බෙලා අපිට ජම්බුත් ගෙනල්ලා දුන්නා. මේ ඉන්නේ තවත් යාළුවෙක්. මේ වගේ යාළුවෙක් නම් ඉතින් කොහෙ ගියත් අපිට හම්බ වෙනවා. පැයක් දෙකක් වතුරට වෙලා ඉඳලා ආවහම මනස මාර විදිහට නිදහස්. ඒ වගේම මේ ඉන්න අපිට හම්බෙච්ච තවත් චූටි යාළුවෝ දෙන්නෙක්. ඉතින් ආයේ වීඩියෝ එකකින් එනකන් අද ගිහින් එන්න.